Dinuka with Electro. ඉතින් යාළුවනේ ආයුබෝවන් ඔයගොල්ලන්ට මම අදත් මම අලුත් වීඩියෝයක් ඔයාලට ගෙනාවා. අද මම ඔයගොල්ලන්ට ගෙනාවේ GPD2846 කියන MP3 Decoder එක. ඉතින් මේ මොඩියුල් එක අපිට ගන්න පුළුවන් AliExpress එකෙන් හෝ online shop වලින් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මේකේ මොනවද රංගුලා තියෙන්නේ කියලා. මේකේ chipset එක GPD2846 කියන chip එක තමයි මේකේ ප්‍රධාන වැඩ කොටසක් කරන්නේ මේ chip එකෙන්. ඊට පස්සේ මේකේ මොනෝ sound එකක් තමයි පිට කරන්නේ watt දෙක. අපිට මේකට 3.7 සිට 5 watt දක්වා පමණයි මේකට අපිට power එක දෙන්න පුළුවන්. මේක LED indicator එකක් තියෙනවා. MP3 support කරනවා. එතකොට micro switch 3ක් තියෙනවා. එතකොට පළවෙනි එක play, දෙවෙනි එක push සහ අනිත් එක next කියලා 3ක් තියෙනවා. එතකොට අපි මේකට sound එක අඩු වැඩි කරගන්නත් ඒ බටන් තුනෙන්ම පුළුවන්. ඔයගොල්ලෝ ගාව තියෙන MP3 player එකක් වගේම තමයි. විශේෂාංගයකට තියෙන්නේ මේක පොඩි මොඩියුල් එකක් වීම පමණයි. මේකට USB බෑ. memory card එකක් පමණයි මේකට භාවිතා කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේකට ඕන නම් මොනෝ amplifier එකකට දීලා ඊට වඩා sound එකක් ගන්න පුළුවන්. ඉතින් මේ මොඩියුල් එකේ වෙන විශේෂත්වයක් නැහැ. මෙච්චරයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක අත්දැක බලන්න. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ අපි නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයා මම subscribe කරන්න. ඔයා bell icon tick කරගන්න. කමෙන්ට් කරන්න. like කරන්න. ඉතින් අපි නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.